ඉතින් අද අපි අන්බොක්ස් කරන්න යන්නේ මෙන්න මේ කාඩ්බෝඩ් පෙට්ටියෙන් ආපු අපේ ඔඩර් එක. ඉතින් ඔය බලමු වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා. කියන්න තියෙන ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා අපේ චැනල් එකට එකතු වෙන්න. ඉස්සරහට කියනවා සුපිරිම සුපිරි ආතල් ටිකක්. ඉතින් කොල්ලෝ අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. හරි හරි ගයිස්, තාම දන්නේ නෑනේ ඔයගොල්ලෝ මොකක්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් අපි අද ඇතුලේ තියෙන එක බලමු. ඉතින් ඔයගොල්ලෝ තාම දන්නේ නෑ වුණාට නැවත තවක් මතක් කරනවා අපේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉස්සරහට සුපිරිම ආතල් එකක් දෙනවා. හරිද? මේ ඇතුලේ අපි දැන් මේ කපාගෙන ඔයගොල්ලෝ වීඩියෝ ස්පීඩ් කරා ගයිස්. මේ කපන පත බෑ කියලා එව්වේ මේක. ඉතින් මම ඔන්න ඔය විදිහට ඔන්න ගලවගත්තා. ඊට පස්සේ මේක එළියට අරගෙන ඉවර වෙලා. දැන් දන්නවනේ ඔයගොල්ලෝ මොකද්ද ගැජට් එක කියලා. හරි. ඉතින් ලයිට් එකත් එළියට අරගෙන ඉවරලා මේක දැන් ප්ලග් කරගන්න යන්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට කනෙක්ටර් එක කනෙක්ට් කරලා මෙන්න මේක ප්ලග් කරගන්නවා. ඊට පස්සේ වැඩේ කියන්නේ ගයිස් මම මේකේ ඕඩර් කරලා තියෙන රිමෝට් එක නැතුව. ඉතින් රිමෝට් එක නැතුව වැඩක් නෑනේ. ඉතින් මං මේක ප්ලග් කරගෙන බැලුවා. අපිට මේ තියෙන QR code එකක් තියෙනවා. ඒකෙන් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඒකෙන් මාර ආතල් එකක් ගත හැකි. ඒ ආතල් එක ඊළඟ වීඩියෝ එකෙන් ගේනවා අනිවාර්යෙන්ම. ඉතින් මේක ඉතින් මේ වගේ එක ටයිප් එකට ඇරලා තිබ්බා. ඉතින් ඒක අපි ගාගෙන පොඩ්ඩක් බලලා ඉවරලා දැන් ඉතින් රිමෝට් එක නැතුව වැඩක් නෑනේ. දැන් අපිට ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න මේ හදිසියෙ බෑ. ඉතින් පොඩ්ඩක් බලලා අපි ඒක මේව කරලා ගයිස් ඉතින් අපි ඒකට සැලෙනවාද? ඉතින් ගයිස් මගේ ළඟ තිබ්බා මේ කලින් ගෙනාවු RGB light එක, මගේ දැන් තියෙන RGB light එකේ මේ USB එක, ඉතින් කනෙක්ටර් එක. ඉතින් ඒකට රිමෝට් එකක් ඇවිල්ලා තිබ්බා. ඒක වැඩ. ඉතින් මං ඒකට කනෙක්ට් කරලා ගහන්නයි දැන් යන්නේ. ඉතින් දැන් අපි මේකට ගහගෙන බලමු. ගයිස් මේ තියෙන්නේ එන්නේ රිමෝට් එකයි අපේ කනෙක්ට් එකයි. ඉතින් අපි ඒකට ගහලා කනෙක්ට් කරගෙන පොඩ්ඩක් පොඩි ආතල්යක් දාමු. ඉතින් ඒ රිමෝට් එකෙන් ඒතර අපිට ඒක මේවා කරලා දැන් මොකද රිමෝට් එකට නෑ කනෙක්ට් එක නිසා. ඉතින් ගයිස් මං වගේ මේක හිමීට ඔයගොල්ලෝ ගානට ඒක ගලව ගන්න. ඉතින් මං වගේ ඔය වගේ හිමීට පොඩ්ඩක් ගලව ගන්න නැත්තම් කැඩෙන්න පුළුවන් කනෙක්ට් එක ඒවා. ඒ හින්දා මං වගේම හිමීට ඒක ගලවගෙන ආයි මේකට කනෙක්ට් කරලා බලන්න. ඉතින් අපේ YouTube channel එක නැවත තවත් මතක් කරනවා subscribe කරලා පොඩි ආතල් එකක් බලන්න. ඉතින් අපේ YouTube channel එකට sub දෙන්න. ඒක තමයි කියන්න තියෙන්නේ. ඉතින් like කරන්න, කමෙන්ට් කරන්න, පොඩ්ඩක් ෂෙයා කරලා ඉතින් පොඩ්ඩක් සබ් එකක් දෙන්න. එතකොට අර පොඩි මේ මොටිවේට් එකක් එනවා අපිටත්. ඉතින් එතකොට එක එක අමුතු ආතල් වීඩියෝස් දාන්න හිතෙනවා. දැන් මේක නම් නෝමල් දැන් මේ ආතල් එකට වීඩියෝ එක. ඉතින් අපි ඊළඟට වෙනම අමුතු ආතල් එකක් දෙන්න තියෙන්නේ ඔයගොල්ලන්ට. ඉතින් ඒක නිසා අපි YouTube channel එක subscribe කරන්න. ඉතින් මේකේ සුදු තියෙනවා. සුදු එක කියන්නේ නිල් පාට උයි. ඉතින් ඒ වගේ තියෙන එක එක පාට නිල් කහ ඒ තියෙනවා. ඊට පස්සේ කොළ ඒ වගේ තියෙනවා එක එක ඒවා. ඉතින් ඒකේ හැම පාටක්ම තියෙන්නේ RGB කියන්නේ red green blue කියන තුන එකතු වෙලා තමයි. ඒ කියන්නේ ඒ පාට තුනෙන් එකතු වෙලා තමයි හැම පාටක්ම හැදෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි YouTube video end කරනවා. ඉතින් බයි බයි සෙට් එකටම පරිස්සමෙන් ඉන්න. මං පොඩි ආතල්යක් දැම්මා. ඉතින් ඔයගොල්ලෝ ඒක බලන්න. ඉතින් අපි යනවා ගයිස්. අර ලොකු වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මං ඒක ආතල් එක ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම්. එහෙනම් කොල්ලනේ අපි යනවා. අපේ YouTube channel එකට සබ් එකක් දෙන්න. ඉතින් අපේ YouTube channel එකට එකතු වෙන ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. බයි බයි..